මම මේ කන්නේ නිකම්ම නිකන් මස් මිරිස්. හොඳයි. රහයි සොෆ්ට්. අපි මේ මාස්මෙලෝ එකට පොඩි ට්විස්ට් එකක් කරමුද? දැන් මගේ අතේ තියෙනවා කළු වෙච්ච, කැත වෙච්ච, අඟුරු වෙච්ච මාස්මෙලෝ එකක්. හැබැයි අපිට මේක කන්න පුළුවන්ද කියලා පිටතින් බැලුවහම හිතාගන්න බෑනේ. කාලා බලමුද? ඒක නිකම්ම නිකම් මාස්මෙලෝ එකක් නෙමෙයි. රස බේරෙන නියම ට්විස්ට් එකක්. අපේ ජීවිතේ මෙන්න මේ වගේ. එකම විදිහට ගලා යන්නේ නැතුව පොඩි ට්විස්ට් එකක් කරන. පිටතින් බැලුවහම අඟුරු වෙලා කඩාකප්පල් වෙලා කියලා හිතෙනවා. නමුත් ඇතුළත අපි හරි රසවත් කරගන්න ඕනේ. මේ පාඩම මං හිතන්නේ ඔයාලා දන්නවා. මාස්මෙලෝ එකක් වගේ ජීවිතේ ට්විස්ට් කරගන්න..